මොකද මාමේ අදත් නැන්දගෙන් බාල්දි පානක් කෑවනේ. අනේ කොල්ලෝ ඔබ කාට කියන්න එපා හොඳේ මේ චූටියා. හරි හරි මම කාටවත් කියන්නේ නෑ. මොකද උනේ? මොකද උනේ? කොල්ලෝ බලපන් කොල්ලෝ මේ අවුරුද්දෙන් අවුරුද්දේ අපි අර ඇනගත්ත දවස් එනවනේ බං. ඒ දවස ආපු තමයි මේ ඔක්කොම ජරවර බං. අයියෝ. මොකද්ද මාමේ? මොකද්ද? ඇයි බං කොල්ලෝ අර අපි බැඳපු දවස බං බැඳපු දවස ඒකට ඔය ඉංග්‍රීසියෙන් කියන්නේ බං මොකද්ද? අයියෝ ඇනගත්තද මොකද්ද එකක් අන්න ඒක බං. ආ ඒකට කියන්නේ ඇනිවර්සරි කියලා. දැන් මොකද්ද ප්‍රශ්නේ? ප්‍රශ්නේ කියන්නේ කොල්ලෝ මේ බලපංකෝ මේ අද දවසේ ඉඳන් මේ ගෑණි මට කියනවා සර්ප්‍රයිස් එකක් ඕනෙලු. අද දවසේ කොහොම හරි ඒක ගෙනල්ලා දෙන්න ඕන. මං කොහෙන්ද බං ඔය සර්ප්‍රයිස් ලබ්බවල් හොයන්නේ? උඹ දන්න කඩයක් තියෙනවා නම් කියපන් කොල්ලෝ මං අරන් එන්නම් ගිහිල්ලා. අයියෝ මේ බාල්දි පාරකුත් කෑවා බං. කොල්ලෝ ෆ්‍රයිඩ් රයිස් කාලා තියෙනවා. බුරියානි රයිස් කාලා තියෙනවා. නාසි ගුරන් රයිස් කාලා තියෙනවා. ටෙලෝ රයිස් කාලා තියෙනවා. මේ සර්ප්‍රයිස් එක මං කොහෙන්ද බං හොයන්නේ? රයිස් තියෙනවා හික්කඩු වන්දි ඔයා ගිහිල්ලා ගන්න. මෙතන. ඔය නැන්ද ගන්න එකම තමයි හොඳ. ගන්න මේ බාල්දි පාන නෙමෙයි මෝල් ගස් පාන. යන්න මාමේ යන්න. යකෝ ඌ බලපන්. උඹ කොහෙද යන්නේ කොල්ලෝ? ඈ මම දෙන්න යනවා. මොකා? දෙන්න යනවා? ඔව් ඔව් බෑග් එකේ තියෙන මේ බලන්න මම මේ ඒකම අහන්න දැන් යනවා. බම්බුව. கிளியே கிளியே. மணி மணி மேகத்தோப்பில்.